හයි. මගේ යට්ටිය. හරි. අනේ මන් නෙමෙයි. හුස්මක් ගන්න රත්තරන් පුතේ. ඕක තමයි ලෝකවාසී ජනතාවට තියෙන ප්‍රශ්නේ.遅くなって申し訳ございません。遅くなりまして申し訳ございません。ආ හයි. මගේ යට්ටිය. ප්‍රමාද වුණාට සමා වෙන්න. ඔසොකුනත්තේ සුමිමසෙන් කියලා ඇතුළට යන්න පුළුවන්. හැමෝම ඒක කරා. ආ. ඕකේ. ආ ඕකේ. හයි. දැන් ගන්න මේක. ජපානයේ හරි. උපකරණ හරි. සද්දේ දැන් වැඩට. පරක්කු වුණේ මම නෙවෙයිනේ. හා. 次に日本の製品の中で外国人が驚く驚きますකියන්නේ මොකද්ද?驚く。驚くකියන්නේ මොකද්ද?驚いた。පුදුමයට පත් වෙන. කො හයියෙන් හොඳ හුස්මක් ගන්න. අනේ මන් නෙමෙයි. හරි. අනේ මන් නෙමෙයි. හුස්මක් ගන්න රත්තරන් පුතේ. අනේ මන් නෙමෙයි, ඇත්තටම මන් නෙමෙයි, ඇත්තටම. හරි. නෑ නෑ කිකොଏමස් කියන්නේ මොකද්ද? කිකොଏමස් ඇහෙනවා. එහෙනම් කිකොඑනයි ඕනි. ඇහෙන්නේ නැති ආකාරයට, ඇහෙන්නේ නැති විදියට. නැත්තම් හිතන්නකෝ අයිස් කැට මිදෙන සීතල වතුරේ ඔයාගේ සෝද ගන්නවා කියන්නේ. අන්න හරි පුතේ. අන්න හරි. හිස් තැනක් පුරවලා දුන්නා. ඕක තමයි ලෝකවාසී ජනතාවට තියෙන ප්‍රශ්නේ. ක. හරි. හරි. එතකොට මේ ඒක හෝදද්දි සීතලයිනේ. එහෙනම් අතතකක නරිමස්. ඊළඟ කියවන්න. ආ.